අද අපි ඔයාලට අරගෙන ආවේ ඔයාලා කන්න කැමතිම කෑමක්. ඒ තමයි අයිස්ක්‍රීම්. අපි බලමු අයිස්ක්‍රීම් හදන්න මොනවාද අපිට ඕන වෙන්නේ කියලා. කිරි ටින් 1, කුණු වතුර ටින් 2, බිත්තර 2, ජෙලටින් තේ හැදි 1, ජෙලටින් කුණු වතුර තේ හැදි 2ක දිය කරගන්න ඕනේ. වැනිලා හෝ ස්ට්‍රෝබෙරි එසෙන්ස් තේ හැදි 2ක්. හරි, දැන් ඔක්කොම අවශ්‍ය දේවල් ලෑස්ති කරගෙන අපි බලමු කොහොමද අයිස්ක්‍රීම් හදාගන්නේ කියලා. මුලින්ම කිරි, වතුර, බිත්තර කහමද උකුවන තෙක් හැදි ගන්න ගමන් පෙස ගන්න ඕනේ. එයට වැනිලා එකතු කර ලිපෙන් බාගෙන නිවෙන්න තියන්න. පසුව ජෙලටින් දිය කර හොදින් ගසාගත් බිත්තර සුදු මද එක් කර හොදින් ගසා ගන්න. එම මිශ්‍රණයටම කලින් අපි හදාගත්ත මිශ්‍රණයත් එක් කරගෙන ගසාගෙන ශීතකරණයේ මද වේලාවක් තියාගන්න. මිශ්‍රණය සකස් වූ පසු ශීතකරණයෙන් ඉවතට ගෙන නැවත 3 වරක් ගසා ගන්න ඕනේ. දැන් අපේ අයිස්ක්‍රීම් එක හරි. එයට ස්ට්‍රෝබෙරි එසෙන්ස් යෙදූ විට ස්ට්‍රෝබෙරි රසයද, වැනිලා එසෙන්ස් යෙදූ විට වැනිලා රසයද ගන්න පුළුවන්. මේ වගේ රසවත් ආහාර වට්ටෝරු ලබා ගැනීමට අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර පහත බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න.